හරි ළමයි අපි පස පාඩමේ තියෙන පළවෙනි රචනා ප්‍රශ්න සාකච්ඡා කරමු. පළවෙනි ප්‍රශ්නේ දානවා ළමයි. ලියා ගන්න මාත් එක්කම විවිධ හේතුන් නිසා විවිධ හේතුන් නිසා පස් වලට පාංශු වර්ණය ලැබී ඇත. පාංශු පාංශු වර්ණයේ වැදගත්කම විස්තර කරන්න. හරි ළමයි. මොකද්ද කියන්නේ? පළවෙනි ප්‍රශ්නේ. විවිධ හේතුන් නිසා පස් වලට පාංශු වර්ණය ලැබී ඇත. පාංශු වර්ණයේ වැදගත්කම විස්තර කරන්න. මේකෙදි මොකද්ද හයිලයිට් වෙන්නේ? පාංශු වර්ණය. අපි මොකද ඒතර කරන්න ඕනේ? පළවෙනියෙන්ම පාංශු වර්ණයේ නිර්වචනය අර්ථ දක්වන්න ඕනේ. තේරුණාද? නිර්වචන ලියා ගන්න. සාමාන්‍ය තමයි නිර්වචනයේ මේකේ සරල දෙයක් තියෙන. සාමාන්‍යයෙන් PVS-ට පසේ පේන වර්ණය තමයි පාංශු වර්ණය කියලා කියන්නේ. නිර්වචනයට සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් ලකුණු 25ක්වත් පාට හම්බ වෙනවා. මේ රචන ප්‍රශ්නවලදී 125 නෙවෙයි මේක බෙදලා එනවා. අපේ මේ අනිත් වීඩියෝස් වල බලන්න ලකුණු එන විදිහ කියලා තියෙනවා YouTube channel එකේ. හරි. නිර්වචන ඉස්සරලම ලියාගෙන ඉමුකෝ. පසෙහි පියවි ඇසට හඳුනාගත හැකි වර්ණය පසේ වර්ණය ලෙස හැඳින්වේ. පසේ වර්ණය ලෙස හැඳින්වේ. හරි ළමයි. නිර්වචනයේ මුලින්ම අපි ලියවා. ඊට පස්සේ මොකද්ද අපිට කියන්නේ? වැදගත්කම විස්තර කරන්න කියලා කියන්නේ පාංශු වර්ණය අධ්‍යයනය. හරි. වැදගත්කම පළවෙනි කරුණු විදිහට ලියා ගන්න. පාංශු උෂ්ණත්වය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට පළවෙනි එක පාංශු උෂ්ණත්වය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට සාමාන්‍යයෙන් ළමයි පසක් තද පාට නම් ඒ පස මේ තාපය අවශෝෂණය කරන ප්‍රමාණය වැඩි. එතකොට මොකද වෙන්නේ? ඒ පසේ උෂ්ණත්වය වැඩි වෙනවා. අපි ගත්තොත් එහෙනම් උදාහරණයක් වශයෙන් සරල උදාහරණයක් වශයෙන් ගමු. ඔයා ඉන්නවා මේ. හරිද? ඔයා මේ ඉන්නේ ඔයා. තේරුණාද? මේ ඉන්නේ ඔයාගේ යාළුවෙක්. තේරුණාද? අපි ගත්තොත් එහෙනම් ඔයා දැන් ඉන්නේ සුදු. හරිද? යාළුවා කළු. හරිද? යාළුවා කළු ඇඳුමක් අඳන් ඉන්නේ. ඔයා සුදු ඇඳුමක් අඳන් ඉන්නේ. ඔය දෙන්නා යනවා සාමාන්‍යයෙන් හොඳට සූර්යාලෝකයේ තියෙන වෙලාවක. දැන් සූර්යාලෝකය අත් වෙනකොට මොකද වෙන්නේ? තාප කිරණත් එනවා මේ සූර්ය කිරණ පෘථිවියට එනකොට. ඉතින් කළු ඇඳගෙන ඉන්න එක්කන තද පාටක් ඇඳගෙන ඉන්නේ. තද පාටවල් තාපය අවශෝෂණය කරන ප්‍රමාණය වැඩි. එතකොට එයාට උෂ්ණත්වය දැනෙන ප්‍රමාණය වැඩි. ඔයා සුදු පාටක් අඳන් ඉන්නේ. ඒ කියන්නේ ඔයා ලා පාටක් අඳන් ඉන්නේ. එතකොට ඔයාගේ ඇඳුමට තාප කිරණ අවශෝෂණය කරන ප්‍රමාණය ඉතාම අඩුයි. ඔයාට එතකොට උෂ්ණත්වයේ දැනෙන ප්‍රමාණය අඩුයි. ඒ වගේම සරල සිද්ධියක් තමයි වෙන්නේ මේ පසේ. පස ලා පැහැති නම් මොකද වෙන්නේ? උෂ්ණත්වය තාප කිරණ අවශෝෂණය කරන ප්‍රමාණය ඇත්තෙන්ම කිව්වොත් එහෙම අඩුයි. ලා පැහැති පසක් ගත්තොත් එහෙම මේ ලා පැහැති පසක උෂ්ණත්වය සාමාන්‍යයෙන් අඩු වගේක් ගන්න. දුඹුරු රතු වගේ තද වර්ණයක් ගන්න පසක් ගත්තොත් එහෙම මේ වගේ පසක උෂ්ණත්වය වැඩි. ගොඩාක් වැඩි නෑ සාමාන්‍යයෙන් වැඩි. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙනම් බීජ ප්‍රරෝහණයට ඒ වගේම ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වයට එහෙම යහපත් උෂ්ණත්වයක් ඒ වගේ පසක පවතිනවා. ඒ වගේ පසක් භෝගගවට සුදුසුයි. ඉතින් අපිට පසේ වර්ණය බලලා ඉවරලා ඒ පසේ උෂ්ණත්වය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඊට විස්තර කිරීම ලියා ගන්න. පස තද පැහැයක් ගනී නම් තාප අවශෝෂණ හැකියාව වැඩි වී පාංශු උෂ්ණත්වය වැඩි වෙයි. එවැනි පසක
බීජ ප්‍රරෝහණය බීජ ප්‍රරෝහණය ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය වේගවත් වේ වේගවත් වේ සාමාන්‍යයෙන් ළමයි උෂ්ණත්වය ගොඩාක් අඩුයි නම් ඒ වගේ පැති ගත්තොත් එහෙම ඇත්තෙම ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය අඩුයි. ඔයා අහලා තියෙනවද ළමයි ආර්ක්ටික් ඇන්ටාර්ටික් කියලා තියෙන්නේ? ආන් ඒ වගේ ප්‍රදේශවල මියගේ මිනිස්සු ඉන්නවා දැන්ට වසර මිලියන ගානට කලින් මියගේ මනුස්සයොත් ඉන්නවා අයිස් වලින් වැහිලා ඒ මිනිස්සු අපි ගත්තොත් එහෙම මේ දි รา පත් වෙලා නැහැ තේරුණාද ඔය ෆිල්ම්ස් වලත් එහෙම පෙලක් ඔයගොල්ලෝ පෙලක් කියලා බලලා ඇති දැකලා ඇති හේතුව ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය ඇත්තෙන්ම සෙල්සියස් වලට ඍණ ගණන් තියෙන්නේ උෂ්ණත්වය සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ යම්කිසියගේ ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වයෙන් සිද්ධ වෙලානේ දි รา පත් වෙන්නේ කාබනික ද්‍රව්‍ය අපි ගත්තොත් මිනිස්සෙන් මැරුණත් ඒක කාබනික ද්‍රව්‍යනේ ඉතින් ඒක දි รา පත් වෙන්නේ නැහැ ඉතින් ඒ අයිස් අස්සෙම තියෙනවා එම තියෙන ඒවා මමී වගේ නිකන් හම්බෙලා තියෙනවා ඒ ආෆ්‍රික ඇන්ටාර්ටික් වල එහෙම මේ මිනිස්සු අතීතයේ ජීවත් වෙච්ච සත්තුන්ව වගේ අහුවෙලා තියෙනවා ඉතින් ඔයාලකින් අවබෝධයක් ලබා ගන්න මොකද ඒක නෙවෙයි ආර්ටික් ඇන්ටාර්ටික් වැඩක් නෙවෙයි උදාහරණයක් විදිහට කිව්වේ පස සාමාන්‍යයෙන් තද පාටක් ගන්නවා නම් රතු දුඹුරු වගේ ඒ වගේ පසක තමයි අනිවාර්යෙන්ම උෂ්ණත්වය යහපත් පරිදි තියෙන උෂ්ණත්වය වැඩි දෙවෙනි කරුණ ලියා ගන්න පසේ ජල වහනය හා පාංශු වාතනය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට පසේ ජල වහනය හා පාංශු වාතනය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට ළමයි සාමාන්‍යයෙන් ජල වහනය දුර්වල නම් පහළ ඔක්සිකරණ අංකයේ වර්ණ පෙන්වන්නේ ඒ පස අලු පාට වගේ පෙන්වනවා නම් ඔයා බලන්න ගිහිල්ලා ඔයා අහලා තියෙනවද කිරිමැටි කියලා ඔය වෙල්වල එහෙම තියෙන වෙල්වල බලන්න තියෙන පාට මොකද්ද පස්සල අලු පාටයි නේද ඇයි ඒ වෙල්වල ජල වහනය දුර්වලයි ගොඩාක් මේ ජල වහනය දුර්වලයි ඒ වගේ පසක පහළ ඔක්සිකරණ අංකයේ වර්ණ පෙන්වන්නේ අලු පාටයි ඒ වගේ පස් තේරුණාද පහළ ඔක්සිකරණ අංකය පෙන්වන්නේ ඒ වගේම අපි ගත්තොත් මේ ඉහළ ඔක්සිකරණ අංක පෙන්වන වර්ණ මොනවද රතු දුඹුරු කහ ඒ වගේ මේ වර්ණ පෙන්වනවා නම් තද කහයම ඒ වගේ වර්ණ පෙන්වනවා නම් ඒ වගේ පසක් හොඳට ඔක්සිකරණය සිද්ධ වෙනවා ඒ කියන්නේ ඔක්සිකරණය සිද්ධ වෙනවා කියන්නේ මොකද්ද ජල වහනය යහපත් ඒ කියන්නේ වාතනය යහපත් ඒක තමයි එකෙන් කියන්නේ පාංශු වාතනය ජල වහනය ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන් පසේ පාටේ දුඹුරු පාට පසන්න රතු පාට පසන්න හොඳට ජල වහනය සිද්ධ වෙන පසක් අලු පාට පසක් නම් මොකද වෙන්නේ ජල වහනය දුර්වල වාතනය දුර්වල පසක් ඒ වගේ පසක වගා කරන්න පුළුවන් භෝගයක් තියෙනවා වී වගා කරන්න පුළුවන් ඒ වගේම කංකුම් කොහිල ඒ වගේ දේවල් අපිට වගා කරන්න පුළුවන් ඒවත් MCQ වලට අහන්න ඉඩ තියෙනවා ඇග්‍රි කරන ළමයින්ගෙන් ඇග්‍රි සයන්ස් වලම අනිවාර්යෙන් අහනවා PhD වලත් අහන්න නැත්තේ නේ අහනවා හරි ලියා ගන්න විස්තර කිරීම මහා අවකාශ තුල ජලයේ පිරි දුර්වල ජල වහනයක් පෙන්වන්නේ නම් කනිජ පහළ ඔක්සිකරණ අංකයේ වර්ණ පෙන්වයි. කනිජ පහළ ඔක්සිකරණ අංකයේ වර්ණ පෙන්වයි. ලියා ගන්න අලු පාට. අලු උදාහරණ කියලා දාගන්න අලු පාට. ඉහළ එකේ උදාහරණ ලියා ගන්න රතු දුඹුරු. පළවෙනි කරුණට උදාහරණ රතු දුඹුරු. තද කහ. ඒ වගේ. ඊට තුන්වෙනි එක ළමයි තුන්වෙනි කරුණ ලියා ගන්න. පසේ අඩංගු පෝෂක පිළිබඳ දල අවබෝධයක් ලබා ගැනීමට ළමයි සාමාන්‍යයෙන් පසක් කළු පාට අයනයක් සාමාන්‍යයෙන් කළු පාට පසක් තියෙනවා නම් අපි මේ පස කියනවා හොඳට පෝෂක තියෙන පසක් කියලා අපිට අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඇයි ළමයි? ඔයා බලන්න කොම්පෝස්ට් එහෙම ඒ වගේ කාබනික ද්‍රව්‍ය අපි ගත්තොත් එම් කළු පාටයිනේ. ඉතින් මේ කාබනික ද්‍රව්‍ය බහුල පසක් නම් හියුමස් බහුලයි. ඉතින් ඒ වගේ පසකනේ. ඒ වගේම මොනොනයිට් වගේ මේ කනිජ තියෙනවා. ඉතින් ඒ වගේ පසක් ගත්තොත් එම රතු නෙවෙයි කළු පාටයි. ඉතින් ඒ වගේ කළු පාට පසක් අපි ගත්තොත් අපිට කියන්න පුළුවන් මේ පසේ පෝෂක ප්‍රමාණය යහපත් පරිදි තියෙනවා කියලා. ඒකට විස්තර කිරීමක් දාගන්න. පසේ වර්ණය කළු පැහැති නම් එමගින් පෙනී යන්නේ පසේ අන්තර්ගත හියුමස් හා මොරිලොනයිට්
මොන්මොරිලොනයිට් ප්‍රමාණය වැඩි බවයි. ප්‍රමාණය වැඩි බවයි. ප්‍රමාණය වැඩි බවයි. ඒක ලියාගන්න බැයි දෙවචන ලියාගන්න බැරි කට්ටිය. මොන්මොරිලොනයිට් මොන්මොරිලොනයිට් මේක මැටි කනිචයක්. මොන්මොරිලොනයිට් ප්‍රමාණය වැඩි බවයි. ප්‍රමාණය වැඩි බවයි. ඒ වගේ මේකටම ලියාගන්න. මේවායේ CC වැඩි නිසා මේවායේ CC වැඩි නිසා මේවායේ CC වැඩි නිසා පස තුල රැඳෙන පස තුල රැඳෙන පස තුල රැඳෙන පෝෂක ප්‍රමාණය වැඩිය. පෝෂක ප්‍රමාණය වැඩිය. පෝෂක ප්‍රමාණය වැඩිය. තමයි අපි රසායනික පොහොරක් දැම්මත් මේ වගේ CC යගේ වැඩි. මොකද කියනවනම් අපි ගත්තොත් එහෙම මේ මොන්ට්මර්ලනයිට් කියන්නේ මැටි කනිජයක්. අපි ගත්තොත් එහෙම මේ වගේ හැඩයන් මැටි කනිජ වල තියෙන්නේ. මේවා ඍණාරෝපිතයි. එතකොට අපි ගත්තොත් ඒ වගේම හියුමස් කියන්නේ ඒ හියුමස් වල සාමාන්‍යයෙන් හැඩයක් නැහැ. හියුමස් උත් ඍණාරෝපිතයි. ඉතින් මේවා මොකද කරන්නේ? මේ ඍණාරෝපිත ධනාරෝපිත කැටායන රඳවලා තියා ගන්නවා. අපි පිටතින් දාන රසායනික පොහොරෙන් මොකද කරන්නේ? මේගොල්ලෝ මේ කාබනික මේ හියුමස් විසින් සහ මේ මොන්ට්මොරිලොනයිට් කියන මැටි කනිජ විසින් මොකද කරන්නේ? රඳවලා තියා ගන්නවා කැටායන. පොටෑසියම් ඒ වගේ මේ දේවල් රඳවලා තියා ගන්නවා. ඉතින් ඒක ගොඩක් යහපත් අපේ බොගු ගාවට. තේරුණාද? පස්සේ වර්ණයෙන් අපිට ඒ පස්සේ පෝෂක ප්‍රමාණය පිළිබඳ මේ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අනිත් එක ළමයි ලියා ගන්න හතරවෙනි එක ජල සම්පාදනයේදී සැපයේ යුතු ජල ප්‍රමාණය හා කාලාන්තරය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට තමයි සාමාන්‍යයෙන් ඔයා වගා කරන්න යනවා යම්කිසි පසක්. ඒ පස සාමාන්‍යයෙන් කළු පාට වගේ පසන්නා. ඒ වගේ පස සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම දුඹුරු පාට වගේ පසක් නම් එහෙම ඒ වගේ පසක් සාමාන්‍යයෙන් ජලය ඇත්තමික රඳවලා තියා ගන්නවා. දැන් මොකද කිව්වොත් කළු පාට පසක මම කිව්වා මොකද්ද කිව්වේ? කාබනික ද්‍රව්‍යයෙන් බහුලයි නේ. ඉතින් මේ කාබනික ද්‍රව්‍ය බහුල පසක් අපි ගත්තොත් එහෙම හියුමස් එහෙම තමාගේ ස්කන්ධයට සමාන ප්‍රමාණයක් ජලය අවශෝෂණය කරලා තියා ගන්නවා. ඉතින් මේ කළු පාට පසකට අපි ජලය දැම්මොත් එහෙම ජලය ඉක්මනට බැස යන්නේ නැහැ. තේරෙනවද? කළු පාට පස්වල තියෙන කාබනික ද්‍රව්‍ය වලින් මේ ජලය අවශෝෂණය කරලා තියා ගන්නවා. ඉතින් අපිට වැඩි කාලාන්තර වලින් මේ වගේ පසකට ජලය සම්පාදනය කරන්න පුළුවන්. ඒ කියන්නේ උදේ 8ට වගේ දැම්මොත් එහෙම අපි හවස 4ට වගේ දැම්මොත් ආයෙත්. නමුත් ළමයි ලා පැහැති පසක් නම්. ඒ කියන්නේ උත්තලම් පැත්තේම තියෙන ඔය වැලි පසක් අපි ගත්තොත් එහෙම ළමයි ලා පහ පාට වැලි පස් තියෙනවා. ඒ වගේම සුදු පාට වගේ. ඒ වගේ ඉතින් පසක් අපි ගත්තොත් එහෙම මොකද වෙන්නේ? මහාවකාශ ප්‍රමාණය ඉතාම වැඩි. නේද? මම කලින් මහාවකාශ රුද්‍රාවකාශ ප්‍රමාණය මේ ඇත්තමිකොත් අයහපත් මේ වගේ වැලිපසක ඇත්තමිකොත් මහාවකාශ ප්‍රමාණය වැඩි. ඉතින් මොකද වෙන්නේ? ඒ වගේ පසකට අපි ජලය දැම්මොත් ඉක්මනින් පහළට බැස යනවා. මූලමණ්ඩල කලාපය කියන්නේ මොකද්ද ළමයි? මෙම ශාකයක් තියෙනවා නම් මේ මුල් විහිදී ඇති කලාපය. මේ මුල් විහිදී ඇති කලාපයෙන් පහළට ජලය දක්වම ඉක්මනට යනවා. රුද්‍රාවකාශ ඉතාම අඩු ප්‍රමාණයක් තියෙන මේ වැලිපේ පසක. ඉතින් පහළට යන එක වෙන්නේ. ඉතින් ඒක සාමාන්‍යයෙන් අපි ගත්තොත් එම් භෝගගාවේදී අපිට පාඩුයි. මේ වගේ පසකට සුදුසුම ජල සම්පාදන ක්‍රමය තමයි බිඳු ජල සම්පාදන ක්‍රමය. තේරෙනවද? ඒක නවීන ජල සම්පාදන ක්‍රමය. මෙතන ඩ්‍රිප් එකක් දාලා ඉවරලා බිඳු ජලය වැඩේට සලස්සනවා. නමුත් ඒ වගේම මේ වගේ පසකට අපි අතින් ජලය දානවා නම් එහෙම ඉතා කෙටි කාලාන්තර වලින් අපි ජලය දාන්න ඕනේ. ඒ කියන්නේ උදේ 8ට දැම්මොත් එහෙම ආපහු උදේ 11ට දානවා. ඒකල්ලා ආපහු 2ට දානවා. ඒකල්ලා 4ට දානවා. ඒකල්ලා 6ට දානවා. ඕම
පොඩි පොඩි කෙටි කාලාන්තර වලින් ජලය යොදන්න ඕනේ. මොකද කියනවා නම් ඒ වගේ පසකට මොකද අපි කරන්න ඕනේ? කෙටි කාලාන්තර වලින් ජලය දුවේ නැත්නම් ජල උණුතාවලට පත් වෙලා ඉවරලා ඒ භෝගේ හරි අස්වැන්න අපිට ලබා දෙන්නේ නැහැ. තේරුණාද? මේ වගේ ප්‍රශ්න එනවා. ඒක විස්තර කිරීම ලියා ගන්න. වගාවේ පස තද පැහැතිනම් වගාවේ පස තද පැහැතිනම් එනම් මැටි හෝ කාබනික ද්‍රව්‍ය බහුල පසක් නම් එම පසට එකවර වැඩි ජල ප්‍රමාණයක් රඳවා තබාගත හැකිය. එම නිසා එකවර වැඩි ජල ප්‍රමාණයක් සම්පාදනය කළ හැක. ඒ වගේම ඒක යටතේම මේ තව විස්තර කිරීමක් ළමයි ලියා ගන්න එක රූලක් විතර ඇරලා ලියා ගන්න එකෙන්. නමුත් වගාවේ පස ලා පැහැතිනම් වරහන් ඇතුලේ ලියා ගන්න බොහෝ විට වැලිමය පස් ලා පැහැති වේ. සුදු ලා පහ වගේ කියලා දාගන්නවා. ඒ වගේ පසකට ලියා ගන්න එකවර විශාල ජල ප්‍රමාණයක් දැමීමෙන් පළක් නැත. මොකද මං කිව්වේ ලීච් අවුට් වෙනවා. පහළට ගමන් කරනවා. එකවර විශාල ජල ප්‍රමාණයක් දැමීමෙන් පළක් නැත. වැලිපසක ජලය රඳවා තබා ගැනීමේ හැකියාව අඩුය. ඔයගොල්ලන්ට තව මතක් වෙන්න ඕන ලියා ගන්න මහා අවකාශ ප්‍රමාණය වැඩි නිසා කියලා වරහන් ඇතුලේ දාලා. හැකියාව අඩුය. එම නිසා ලා පැහැති වැලිමේ පසකට එකවරකදී සැපිය යුතු ජල ප්‍රමාණය සීමිතය. නැත්තම් ලියා ගන්න එකවරකදී සැපිය යුත්තේ සීමිත ජල ප්‍රමාණයකි කියලා එහෙම ලියා ගන්න. හරි ඊළඟට අපි ඊළඟ කරන බලමු. පස්වෙනි කරුණ තමයි පාංශු පැතිකඩ පිළිබඳ අවබෝධයට. ලියා පාංශු පැතිකඩ පිළිබඳ අවබෝධයට. ළමයි පාංශු පැතිකඩ කියන්නේ සාමාන්‍යයෙන් මේ පසේ හරස් කඩන්නේ. අපි ගත්තොත් උඩින්ම මොනවද තියෙන්නේ? කාබනික ද්‍රව්‍යනේ තියෙන්නේ. මෙන්න කලාපේ එක මේ කලාපවල තියෙනවා. හරිද? හැග්වල මේක වැඩිදුර විස්තර කරනවා. මම BST වල නැති හින්දා මේක වැඩිදුර විස්තර කරන්න යන්නේ නැහැ. හරිද ළමයි? මෙහෙම අපි පස හරස් කර කපපුවම පස්සේ ඒ පස තනිකර ලා පැහැතිනම් මේ පස. ඒ පසේ ඇත්තම කිව්වොත් කාබනික ද්‍රව්‍ය නෑනේ. ඇයි තියෙන්නේ නැති වෙන්න හේතුව? අපි ගත්තොත් එහෙම මේක හේදිලා නැත්තම් අපි කිව්වොත් ඒ විශෝධනය වෙලා මේ වගේ පාංශු පැතිකඩ පහළට ජලය ගමන් කරන කර කියන්නේ ජලයත් එක්ක කාබනික ද්‍රව්‍ය ගමන් කරනකොට කියන්නේ විශෝධනය. විශෝධනය වෙලා ඉවරලා පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. තේරුණාද? ඒ වගේ පසක් ඇත්තම කිව්වොත් එහෙම ඉක්මනින් කාදනය වෙනවා. ඒ වගේ පසකට අපි ගත්තොත් වැලි පසක් වගේ තමයි උදාහරණයක් වශයෙන් අපිට ගන්න පුළුවන්. වැලි මේ පසක වගේ තමයි එහෙම අනිවාර්යයෙන් සිද්ධ වෙන්නේ. ඉතින් මේ වගේ පසක් ඉක්මනින් පාංශු කාදනය වෙන හින්දා අපි මොකද කරන්න ඕනේ? පාංශු සංරක්ෂණ ක්‍රම යොදන්න ඕනේ. නැත්තම් මේක කාදනය වෙලා විනාශයටපත් වෙනවා. තේරුණාද? ඒ වගේ පසක වගා කරලා වැඩක් නැහැ කාදනය වෙච්ච පසක. තේරුණාද? භූමියක. ඉතින් අපිට මේ පාංශු කාදනය පිළිබඳ මේ අදහසක් ලබා ගන්න පුළුවන්. ඊළඟට ලියා ගන්න ලා පැහැති පැතිකඩක් නම් එමගින් කියවෙන්නේ නිතර කාදනයට ලක්වන අපරිණත පසක් බවයි. පරිණත නෑ අපරිණතයි ඒක. පරිණත පසක් එහෙම නෑ. හොඳට කාබනික ද්‍රව්‍ය තියෙන හොඳ පසක්. පරිණත පැතිකඩක් බවයි. එබැවින් ලා පැහැති පසකට පාංශු සංරක්ෂණ ක්‍රම අවශ්‍ය වේ. පාංශු සංරක්ෂණ ක්‍රම අවශ්‍ය වේ.
හරි ඊළඟ එක ලියා ගන්න ළමයි 6 වෙනි එක පාංශු ජල ප්‍රමාණය පිළිබඳ අවබෝධයට පාංශු ජල ප්‍රමාණය පිළිබඳ අවබෝධයට පාංශු ජල ප්‍රමාණය පිළිබඳ අවබෝධයට සාමාන්‍යයෙන් ළමයි පසක් නිර්ජල කනිජ වර්ණ පෙන්වනවා නම් ඒ වගේ පසක් අනිවාර්යයෙන්ම අපි ගත්තොත් එහෙම ජලය අඩුයි කියලා කියන්නේ වගේ පසක්. හරිද? ඒ කියන්නේ ඔක්සිකරණය හොඳට සිද්ධ වෙනවා. තේරුණාද? ජලය අඩුයි කියලා කියන්නේ. හරිද? ඉතින් රතු දුඹුරු වගේ පසක් අපේ උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ පසකට අපි හොඳට ජලය දාන්න ඕනේ. එකෙන් කියවෙන්නේ. තේරුණාද? අලු පාට වගේ පසක් නම් කියවෙන්නේ මොකද්ද? ජල වාහනය දුර්වලයි. හොඳට ජලය තියෙනවා ඒකේ ජල වාහනය දුර්වලයි. ඒ වගේ පසකට ජලය දාන්න ඕනේ. හරිද? මේකට විස්තර කිරීමක් ලියා ගන්න. පසක් පෙන්වන්නේ නිර්ජල කනිජ වර්ණ නම් නිර්ජල කනිජ වර්ණ නම් එමගින් කියවෙන්නේ පසේ ජලය අඩු බවයි. පසේ ජලය අඩු බවයි. පසේ ජලය අඩු බවයි. එම තත්ත්ව යටතේදී භෝගයට ජල උණතා ඇති විය හැකි නිසා ජල සම්පාදනය කළ යුතුය. ජල සම්පාදනය කළ යුතුය. හරි ළමයි ඒ රචනා ප්‍රශ්න එච්චරයි. ඊළඟට දෙවෙනි රචනා ප්‍රශ්න වීඩියෝ එක දාලා ඇති බලන්න. මේ එච්චරයි එහෙනම් කියන්න තියෙන්නේ. මේ ඔයගොල්ලෝ අපේ ක්ලාසස් වලට සම්බන්ධ වෙනවා නම් එහෙම මේ දුරකථන අංකයට මැසේජ් එකක් දාන්න. මගේ දුරකථන අංකය තමයි 0.74 15යි 28යි 207 මේ නම් දෙකට WhatsApp මැසේජ් එකක් දාන්න. ඔයාලට ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න ඕන නම් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ අපි ක්ලාස් කරන්නේ. ඉතින් ඕනෙම ප්‍රදේශයක ඉන්න ළමයෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ටියුට්ස් ටික අපි වෙනවා අනිවාර්යෙන් කූරිය කරනවා නැත්නම් පෝස්ට් සර්විස් එක කරා එවනවා. ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. 2027 ඒ ලෙවල් ළමයි ඒගොල්ලෝ රිවිෂන් එකට අලුතෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. මුලින් ඉඳන් විෂය නිර්දේශය කවර් කරලා දෙනවා. ඒ වගේම 2028 ඒ ලෙවල් ළමයින්ටත් ඔයා මේක බලනවා නම් මේ වීඩියෝ එක මොනවද මේ BSc වල තියෙන්නේ කියලා දැනගන්න සාමාන්‍ය එළම channel එකට මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලටත් 28 ක්ලාසස් වලට ඔන්ලයින් ජොයින් වෙන්න පුළුවන්. එහෙම ජොයින් වෙනවා නම් මේ නම්බර් එකට මැසේජ් එකක් තියන්න. මම එච්චරයි මේ ඊළඟට තියෙන වීඩියෝස් බලලා ඉවරලා ඔයාගේ දැනුම වැඩි කරගන්න. හරි එහෙනම් එච්චර ළමයි මේ වීඩියෝ එකකින් අපි නවතිමු.